හොඳයි අදත් මගේ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ඔයාලම එකතු වෙලා ඉන්නේ SL Sumi YouTube channel එකත් එක්ක යාළුවනි මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් අරන් ආවේ අපි හැමෝටම register වෙනකොටම USDT 12ක් වගේ මුදලක් නොමිලේම ලබා දෙන තවත් අලුත්ම site එක මේ site එක වැඩ කරලා අපිට දවස ගන්න USDT earn කරගන්න පුළුවන් එහෙම නැවටි කතා නැතුව අදගෙන වීඩියෝ එකට යමු අපි වීඩියෝ එක යන කලින් පොඩි දෙයක් මතක් කරන්න තියෙනවා ඔය අපේ channel එකට අලුත් කෙනෙක් නම් पालती है रतु पार्ट सब्सक्राइब बटन क्लिक कर लापति मतुन बेल ऐकन आल कर लिया अभिधान वीडियो नोटिफिकेशन मार्ग दिन गिनी कथा अदगी ना वीडियो मेन मे सैट तमयाल मंगद वाले मे सैट लिंक मैं पाल डिस्क्रिप्शन कमेंट सेक्शन के पीन कमेंट तीर दालतीना वाला टपला इतनी लिंक क्लिक कर सैटे सैट टाइम पास मे फोरम का बलागन पड़वा मैंने मैं फोरम का संपूर्ण करना मम की आना संपूर्ण करना मुलिम बलागन प्लीज एंटर यूस नेम गल तीन मैंने मेतन हों यूस नेम कल टाइप करना ना मैं मुल कोट से टाइप कर लाख दिखा कोई टाइप करना इवे मीट पाली मार बलागन यो इमेल गल तीन मैंने मेतन वेडकन जीमेल अड्रस टाइप करना इवे मीट पाली मार बलागन मेट यो पासवर्ड गल तीन मेतन इश्व पासवर्ड कदला टाइप करना इवे मीट पाली ट्रांसक्शन पासवर्ड गल तीन मेन मेतन इलाका हाईक वाकी पासवर्ड मतक तीन पासवर्ड अनिवार्य टाइप करें मुकद मेकिंग अब विद्रोवल लगे अनिवार्य मेन ट्रांसक्शन पासवर्ड अवश्यों इवे मीट पाल मार पलाको मेद रजिस्टर अकाउंट की तीन मैंने रजिस्टर अकाउंट की क्लिक कार्ड वस्ते अभी पूर्व पास सैट अकाउंट कदागन मम दिन मत अकाउंट कदांगे मैं लगीन की क्लिक कर लगे तीन अकाउंट मैं लगना हरियाणा मैंने मेमित मैं अकाउंट मैं लग्ना अकाउंट लग्ना पास अभी मुलिम बलागन पुलवा अपने टोटल बैलेंस और बलागन पुल मंगे मैंने मई बैलेंस कि यूएसडीटी पहले को प्रमाण तीन वाला मैं रजिस्टर होगा मिथन यूएसडीटी दुलाक बैलेंस अर्थम तीन मुकद मम्मी मे सैट यूएसडीटी तुनक प्रमाण डिपॉजिट कर लिये हरिद्वान बल को मे सैट यूएसडीटी अर्न करा तीन पुट मे डैशबोर्ड पहालटे पहाड़ के पास मैंने मे विद मे सैट अभी प्लान बलागन पड़वा मैंने प्री प्लान के अभी बड़करा इवे मीट पहाड़ बलागन पड़वा मैंने तीन वीआईपी वन की प्लान का मैंने मे प्लान के तमें बेटकरा वाड़ बलागन पड़ा मे वीआईपी वन की प्लान के अभी बेटकरना यूएसडीटी पहाड़ बैलेंस तीन इवे आप सीएट हाई कमीशन लादेन इवे दवास ओटर दिखाई प्रमाण लादेन मैंने मे ओटर दिख कंप्लीट कार पास अपट अपे टोटल बैलेंस सीएट हाई प्रॉफिट बागान पड़वा इवे मेन तीन देवनी प्लान का मैंने मे देवनी प्लान के मेला की अपे टोटल बैलेंस यूएसडीटी हतलीक प्रमाण तीन सीएट अटाई दशम पहाक प्रॉफिट दवास ओटर हतरक वे प्रमाण तीन इवे मेन तीन वीआईपी थ्री मेवीत तवा प्लान बलागान पड़वा ममना रिकमें कराने मैंने मे वीआईपी वन की प्लान के बड़कराने के मुकद अपट मेके नोमिले यूएसडीटी दुलाहक वे प्रमाण मे सैट रजिस्टर में बाधेवा इट वैसे अभी यूएसडीटी तुनाक प्रमाण मे सैट डिपॉजिट टैक कर ला मैंने मे वीआईपी वन की प्लान के बड़करा अभी दम बल कोहमत मे प्लान के बड़कराने के इवे मूल बल मे सैट यूएसडीटी डिपॉजिट कराने कोहमत की मुकद अभी मेके बड़करना यूएसडीटी तुनाक मे सैट डिपॉजिट कराने वाट तीन मैंने मेतन मे रिचार्ज पीलान पड़ा मैंने मे रिचार्ज चीन क्लिक कराने एम क्लिक कार्ड पास मैंने मे विद मे सैटिंग अभी टीआरसी ट्वेंटी वॉलेट अड्रस वाला ओन वॉलेट है मैंने मे वॉलेट अड्रस कॉपी करेंगे इला मे वॉलेट अड्रस कोई निवाना पड़वा कोई नहीं वाला बिना सामान पहाड़ दहाँ आप टोटल बैलेंस वह ये डिपॉजिट का भी कोई प्रमाण तेनीस अनिवार्य मेकट वह डिपॉजिट टैक करना रिस्क का तीन रिस्क का डिपॉजिट टैक कल वेकरा कमी के अनिवार्य वेकरा ඒ වගේම දැන් අපි බලමු කොහොමද මේ සයිට් එකේ මේ ප්ලෑන් එක ඇක්ටිව් කරලා වැඩ කරන්න යන්නේ කියලා. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මෙන්න මෙතන. ඔයාගේ බැලන්ස් එක USDT 15කට වැඩි කර ගන්න ඕන. එහෙනම් වැඩි කරන් ඉන්නවා පොඩ්ඩක් පහළට එන්න. පහළට ඇවිල්ලා මෙන්න මේ VIP 1 කින් ප්ලෑන් එක උඩ ක්ලික් කරන්න. මෙන්න මේ ජොයින් කියන තැන. එහෙනම් ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා. ඔයා මෙන්න මෙතන මේ ජොයින් නවු කියන තැන ක්ලික් කරන්න. එහෙනම් ක්ලික් කරාට පස්සේ මේ විදිහට එයාලා අහනවා අපේ බැලන්ස් එක USDT 15ක් තියෙනවද කියලා. මම මෙන්න මෙතන මේ ඕකේ කියන තැන ක්ලික් කරනවා. एम क्लिक कार्ड पास मैं मेरे वीआईपी वन की प्लान के ऐक्टिव तीन वो बलागन पड़वा मैं दवास ओटर देखा दिन तीन इवे दवास सीएट हाईक कमीशन का मैंने मेतन में स्टार्ट कि क्लिक करना एम क्लिक कार्ड पास मैंने मेरे मगे पलवी ओटर कंप्लीट वो बलागन पड़वा मम्मी मेतन में सबमिट कि क्लिक करना
එහෙම ක්ලික් කරාට පස්සේ වල බලා ගන්න පුළුවන් ඕඩර් කම්ප්ලීට් කියලා වැටලා තියෙනවා. ඒ වගේම මාට බලා ගන්න පුළුවන් කම්ප්ලීට් ඕඩර් එකක් තියෙනවා. ඒ වගේම ඒ ඕඩර් එකට මට USDT 0.45ක වගේ USDT ප්‍රමාණයක් ලබා දුන්නා. ඒ කියන්නේ සාමාන්‍ය ලංකා සල්ලි වලින් රුපියල් 150ක වගේ මුදලක් වෙනවා. මම මෙන්න මේ විදිහට ස්ටාර්ට් කියන තැන ක්ලික් කරනවා මගේ දෙවෙනි ඕඩර් එකත් කම්ප්ලීට් කරන්න. හරි වට බලා ගන්න පුළුවන් මම මේ විදිහට දෙවෙනි ඕඩර් එකත් කම්ප්ලීට් කරා. මම මෙන්න මෙතන මේ සබ්මිට් කියන තැන ක්ලික් කරනවා. එහෙම ක්ලික් කරාට පස්සේ වාර බලා ගන්න පුළුවන් කම්ප්ලීට් ඕඩර් දෙකයි. ඒ වගේම මගේ USDT බැලන්ස් එක මෙන්න මේ විදිහට USDT 0.91ක වගේ ප්‍රමාණකින් වැඩි වෙලා තියෙනවා. මම මෙතනින් නැවත බෑක් කරනවා. මොකද මගේ ඕඩර් ටික කම්ප්ලීට් කළා ඉවරයි. මම මෙන්න මෙතන මේ හෝම් කියන තැන ක්ලික් කරනවා. එහෙම ක්ලික් කරලා ආවින් පස්සේ යාළුවාට බලා ගන්න පුළුවන් මට ඒ ලබා දෙන USDT 0.9ත් මෙන්න මේ විදිහට මගේ මයි බැලන්ස් එකට එකතු වෙලා තියෙනවා. දැන් මේ විදිහට USDT 15.91කින් මගේ USDT බැලන්ස් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම යාළුවෝ මේ සයිට් එක ඔයා හිතන්න ඔයා මේ සයිට් එකට USDT 3ක් ඩිපොසිට් කරලා වැඩ කරන් යනවා කියලා. ඔයාට පුළුවන් ඔයා ඒ ඩිපොසිට් කරපු USDT 3 මේ සයිට් එක හරහා දවස් 4ක් වෙනකොට නැවත ඔයාගේ වොලට් එකට විත්ඩ්‍රෝල් කරගන්න. ඉන් පස්සේ දවස් 4න් පස්සේ ඔයා මේ සයිට් එක හරහා විත්ඩ්‍රෝල් ලබා ගන්න හැම කොයින් එකක්ම ඔයාගේ ප්‍රොෆිට් එක විදිහට තමයි ඔයාට විත්ඩ්‍රෝල් කරගන්න තියෙන්නේ. මොකද මේ සයිට් එකේ අපිට ඕනම වෙලාවකට අපිට ඒ ලබා දෙන දවසේ ප්‍රොෆිට් එක විත්ඩ්‍රෝල් කරගන්න පුළුවන් වොලට් එකට. මට දැන් මෙන්න මේ මට ලබා දීලා තියෙන ඩොලර් 0.9 මට ඕනම වෙලාවක මගේ වොලට් එකට විත්ඩ්‍රෝල් කරගන්න පුළුවන්. හරි දැන් අපි බලමු කොහොමද මේ සයිට් එකේ විත්ඩ්‍රෝල් ලබා ගන්න කියලා. විත්ඩ්‍රෝල් ලබා ගන්න කලින් මේ සයිට් එක යාළුවනේ අපිට තවත් මුදල් හොයන්න ක්‍රමයක් තියෙනවා. ඒ තමයි යාළුවෝ රෙෆර් කරලා, ඒ කියන්නේ ඉන්වයිට් කරලා. ඔයාට පුළුවන් මෙන්න මේ ඉන්වයිට් කියන තැන ක්ලික් කරලා ඔයාගේ රෙෆරල් ලින්ක් එක ලබා ගන්න. එහෙම ඉන්වයිට් කියන තැන ක්ලික් කරාට පස්සේ ඔයා මේ වගේ තැනකට එනවා. මෙතනදී ඔයාට පහලින් බලා ගන්න පුළුවන් මේ විදිහට කොපි ඉන්වයිට් ලින්ක් කියලා. මෙන්න මෙතන ක්ලික් කරලා ඔයාගේ ඉන්වයිට් ලින්ක් එක කොපි කරන් ගිහිල්ලා යාළුවෝ අතරේ ෂෙයා කරලා යාළුවෝ මේක රෙෆර් කරලා ඔයාට ලොකු රෙෆර් කමිෂන් එකක් ලබා ගන්න පුළුවන්. ලොකු රෙෆර් කමිෂන් එකක් කියන්නේ මොකද කියලාත් මම ඔයාලට කියන්නම්. ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මිනිස්සු එක්ක වගේ අයිකන් එකක් තියෙනවා. මෙතන ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ටීම් කියලා තියෙනවා. මෙන්න මේ ටීම් කියන තැන ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරන් පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මේ සයිට් එකේ ලෙවල් 1, ලෙවල් 2, ලෙවල් 3 කියලා යාළු 3 දෙනෙක් කරා රෙෆර් කමිෂන් එක ලබා දෙනවා. ලෙවල් 1 එකේ 114, ඒ වගේම ලෙවල් 2 එකේ 104ක්, ඒ වගේම ලෙවල් 3 එකේ 102ක්. මෙන්න මේ වගේ රෙෆර් කමිෂන් නම් මේ සයිට් එක කරා ලබා ගන්න පුළුවන්. ඔයාට යාළු රෙෆර් කරන්න පුළුවන් නම් අනිවාර්යෙන් මේ දේත් කරගන්න. ඒ වගේම මේ සයිට් එක අපි විත්ඩ්‍රෝල් එක ලබා ගන්න කලින් අපි මුලින්ම අපේ වොලට් ඇඩ්‍රස් එක මේ සයිට් එකට සේව් කරගන්න ඕන. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙතන මේ මිනිස්සෙක් වගේ අයිකන් එක ක්ලික් කරලා පොඩ්ඩක් පහළට යන්න. පහළට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට බයින් වොලට් කියලා තියෙනවා. මෙන්න මෙතන ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරායින් පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතනදී අපිට බලා ගන්න පුළුවන් අපිට මෙතනින් වොලට් ඇඩ්‍රස් එක ටයිප් කරන්න තැනක් දීලා තියෙනවා. මෙන්න මෙතනට ඔයාගේ මේ සයිට් එකෙන් විත්ඩ්‍රෝල් ලබා ගන්න වොලට් ඇඩ්‍රස් එකක් ටයිප් කරන්න. කියන්නේ ඔයා මේ සයිට් එකෙන් Binance එකට විත්ඩ්‍රෝල් එක ලබා ගන්න නම් ඔයාගේ Binance USDT වොලට් ඇඩ්‍රස් එක මෙතනට ගෙනලා කොපි කරලා ඔයා මෙතන රෙජිස්ටර් වෙදී ටයිප් කරපි ෆන් පාස්වර්ඩ්, ඒ කියන්නේ විත්ඩ්‍රෝල් පාස්වර්ඩ් මෙතන ටයිප් කරලා මෙන්න මේ confirm කියන තැන ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරායින් පස්සේ අපේ මේ සයිට් එකට අපේ ඒ වොලට් ඇඩ්‍රස් එක සේව් වෙනවා. මම දැන් මගේ වොලට් ඇඩ්‍රස් එක සේව් කරගන්නම්. හරියටම මේ විදිහට මම මගේ වොලට් ඇඩ්‍රස් එක සේව් කරගත්තා. මම දැන් මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් මේ බයින් වොලට් ඇඩ්‍රස් කියන තැනට ගියායින් පස්සේ මෙන්න මේ විදිහට මගේ වොලට් ඇඩ්‍රස් එක බයින් වෙලා තියෙනවා. දැන් මම මෙන්න මේ සයිට් එකේ විත්ඩ්‍රෝල් ලබා ගද්දි මේ වොලට් ඇඩ්‍රස් එකට තමයි විත්ඩ්‍රෝල් එක යන්නේ. මම මෙතනින් බැක් වෙනවා. බැක් වෙලා මම යනවා මගේ මේකෙන් විත්ඩ්‍රෝල් එක ලබා ගන්න. දැන් මම මෙන්න මෙතන මේ විත්ඩ්‍රෝ කියන තැන ක්ලික් කරනවා. එහෙම ක්ලික් කරාන් පස්සේ මේ වගේ තැනකට එනවා. මෙතනදී අපිට තියෙන්නේ amount එක ටයිප් කරන්න මුලින්ම. මම මේ විදිහට ඩොලර් 0.9යි කියලා ටයිප් කරනවා. එහෙම ටයිප් කරලා ඊට පහලින් ඔයාලා බලා ගන්න පුළුවන් මේ විදිහට ෆන් පාස්වර්ඩ් එක ටයිප් කරන්න තියෙනවා. මම මේ විදිහට මගේ ෆන් පාස්වර්ඩ් එක ටයිප් කරගන්නම්. හරියටම මේ විදිහට මගේ ෆන් පාස්වර්ඩ් ටයිප් කරගත්තා. ටයිප් කරලා මෙන්න මේ withdrawal කියන තැන ක්ලික් කරනවා. එහෙම ක්ලික් කරායින් පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් successful කියලා වැටෙනවා. ඒ වගේම අපේ මෙන්න මෙතන මේ බැලන්ස් එක මුල් ඒ ඩොලර් 0.9 අඩුවලා තියෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන් මගේ දැන් my balance කියන තැන මේ විදිහට නැවතත් USDT 15කට අඩුවලා තියෙනවා. ඒ වගේම මෙතන පොඩ්ඩක් පහලින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට withdrawal record කියලා. මෙන්න මෙතනවා ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරායින් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ withdrawal කරපු මුදල් මේ විදිහට මගේ නම් success කියලා වැටලා තියෙනවා. ඒ කියන්නේ order complete වෙලා තියෙන්නේ. මම දැන් මගේ විත්ඩ්‍රෝල් එක ලබා ගත්තේ මගේ ටෝකන් පොකට් වොලට් එකට. මම යනවා මගේ ටෝකන් පොකට් වොලට් එකට. මෙන්න මේ USDT 0.9 ඇවිල්ලාද කියලා බලන්න. හරියටම මේ විදිහට මගේ ටෝකන් පොකට් වොලට් එකට ආවා. වොලට් එකට ඇවිල්ලා මම මේක වොලට් එක රීෆ්‍රෙෂ් කරනවා මේ විදිහට. රීෆ්‍රෙෂ් කරාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට USDT 0.9ක් එකතු වෙලා තියෙනවා. මම ඔයාලට ට්‍රාන්සැක්ෂන් එකක් පෙන්නන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මගේ ටෝකන් පොකට් වොලට් එකට USDT 0.9 වගේ ප්‍රමාණයක් මෙන්න දිනේ තියෙනවා. ඒ වගේම වෙලාව තියෙනවා. මෙන්න මේ විදිහට එකතු වෙලා මේ විදිහට යාළු මේ සයිට් එක හරහා අපිට ඉක්මනින්ම විත්ඩ්‍රෝල් එකක් ලබා ගන්න පුළුවන්. මම නම් ඔයාලට කියන්නේ මේ සයිට් එකේ වැඩ කරන් යන්න. මොකද මේ සයිට් එකේ අපි සාමාන්‍ය මාසයක් විතර වැඩ කරන් ගියොත් මේ සයිට් හරහා ලොකු ප්‍රොෆිට් එකක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ සයිට් මොකක් හරි ගැටලුවක් තියෙනවා. මෙන්න මෙතන මේ icon එක
පුළුවන් ක්ලික් කරන්න එහෙම ක්ලික් කරාන් පස්සේ මෙයාලා කස්ටම් සර්විස් එකට මැසේජ් කරන්න පුළුවන් කස්ටම් සර්විස් එක මෙතන බලා ගන්න පුළුවන් වෙලාවක් දීලා තිනවා මෙන්න මේ වෙලාව ඇතුළත යාලා අනිවාර්යෙන් ඔයාට මැසේජ් කරලා ඔයාට ඒ මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් ඒක විසඳලා දෙනවා මෙච්චර තමයි යාලු මේ සයිට් එක ගැන කියන්න තියෙන්නේ ඇත්තම හොඳ සයිට් එකක් කියලා කියන්න පුළුවන් එහෙමනම් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න ඒ වගේ වීඩියෝ එක හරි නොතේරෙන තැනක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න එහෙමනම් ඊළඟ වීඩියෝ එකදී හම්බෙද්දී හැමෝටම සුබ දවසක්